ආයිබෝන් යාළුවනේ how to make කොහොමද හදන්නේ YouTube නාලිකාවට ඔබ ආදරෙන් පිළිගන්නවා. මම අද ඔය කට්ටිය කියලා දෙන්න යන්නේ මේ වගේ දොරක් අරපුවාම ඉබේ වැහෙන සාමාන්‍ය කඩේ ගන්න තියෙන ඩෝ ආම් එකක් හදාගන්නේ කොහොමද කියලා. ගෙදර තියෙන බඩු වලින් මේ දොර ස්වයංක්‍රීයව වහන්නේ කොහොමද කියලා මම ඔය කට්ටිය අද කියලා දෙන්න යන්නේ. හොඳයි බලමු අපි මේ සඳහා මොනවද අවශ්‍ය කියලා. නූල් කැබැල්ලක්, ප්ලාස්ටික් වීදුරු බෝතලයක්, ඇන කීපයක්, සිස් දෙයක් හොයාගෙන තියෙනවා. බටපැල්ලි වලට එන ඒ බටපැල්ලි අකුලන්න ගන්න කොටසේ කෑල්ලක් මේ වගේ පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. හැබැයි මේ කෑල්ල නැහැ කියලා ඒකට කිසි ගැටලුවක් නැහැ. මේ වෙනුවට අපිට යකඩ ඇණයක් පාවිච්චි කරන්න පුළුවන්. මම ඒ ක්‍රම දෙකම කියලා දෙන්නම්. ආයුධ වලට අවශ්‍ය වෙනවා අපිට මිටියක්, නියනක්, පේපර් කටර් එකක්. හරි අපි බලමු දැන් මේ දේවල් උපයෝග කරගෙන කොහොමද මේ මෙවලම හදන්නේ කියලා. මුලින්ම අපි දොරට මෙන්න මේ වගේ ඇණයක් ගහ ගන්නවා. ඊට පස්ව මෙන්න මේ වගේ අපි අර සපයාගත් උපකරණේ උළුවස්සට හයි කරනවා. අපි මේ ආකාරයෙන් මේ උළුවස්ස හයි කරගන්න අපිට මේ උපකරණයක් නැත්නම් අපි යකඩ ඇණයක් උළුවස්සට ගහලා ඒ යකඩ ඇණේ දෙකට නමා ගන්නවා එල් අකුරේ හැඩයට ඉටින්න. දැන් අපි මේ උපකරණේ මෙන්න මේ විදිහට සවි කරලා ගන්නවා. අපි දැන් මෙන්න මේ ගහගත්ත ඇණේට මේ නූල මෙන්න මේ ආකාරයෙන් ගැට ගහ ගන්නවා. දැන් දොරේ ඔන්න ඔය තියෙද්දි අපි මේ නූල සම්පූර්ණයෙන් දොර ඇරලා අර උළුවස්සේ හදාගත්ත මෙවලමට ඇතුලෙන් අපි මේක දා ගන්නවා. අපි ඒ හදාගත්ත එකට හෝ ඇණයක් ගහගත්තා නම් ඒ ඇණේ මේ වගේ ඒ නූල සිංගවා ගන්නවා. දැන් දොර උකුරම අරපුවාම ඇරලා තමයි අපි මේ හදන්නේ. මෙන්න මේ වගේ දොරකින් තියලා උළුවස්සේ ඉඳන් සාමාන්‍ය උසකින් මෙන්න මේ වගේ ප්‍රමාණයක් තියලා අඟල් 6ක් විතර වගේ තියලා මේ ස්ථානයේ ගැට ගන්නවා බෝතලේ. මෙන්න මේ ආකාරයට මේ බෝතලේ එල්ල ගන්නවා. දැන් මේ දොර වැහෙන්න අවශ්‍ය ප්‍රමාණයට අපි මේ බෝතලෙට වතුර ටික ටික දානවා. හැබැයි වතුර නොදම වුණත් බෝතලේ බර තියෙනවා මෙන්න මේ වගේ දොර ඉබේම වැහෙනවා. මේ තියෙන්නේ එහෙම හදපු මේවලම මේ ආකාරයෙන් දොර වැහෙනවා මේ බෝතලේ පරිශාට යනවා. තමත් පාසුවෙන් ඔබට මෙවලමක් හදාගන්න පුළුවන්. ඉතින් මෙවැනි සරල උපකරණ ඔබට ගෙදර ඉඳන් වැඩි මුදලක් වැය නොකර හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා හොඳ නම් ලයික් එකක් දාලා අනිත් කට්ටියට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒතර ඔය කට්ටියට මේ වගේ අලුත් වීඩියෝ එක ආපු සැනකින් මැසේජ් එක එනවා. එහෙමනම් තවත් දවසක මෙවන් නව නිර්මාණයක් සමග හමු වෙන්නම්. ගිහින් එන්න. ජය වේවා.